ආයුබෝවන් යාළුවනේ, අද අපි බලන්න යන්නේ Abans ABX5 බෆල් එකේ FM ඒ වගේම USB Bluetooth connect කරන්න කියලා හරියාකාරව. ඔයාලට පේනවා මෙතන සයිඩ් එකේ සෙටප් කරන්න තියෙන පොට් එකක්. මේකේ තියෙනවා AC input එක. ඒ වගේම උඩ අපිට බලා ගන්න පුළුවන් FM, එතකොට USB දෙකක් ඉන්පුට් කරන්න පුළුවන්. ඔඩියෝ අවුට්පුට් එකක් තව ගන්න පුළුවන්. AUX mode එක තියෙනවා. එතකොට ගිටාර් ඒ සෙටප් එක කරන්නත් පුළුවන්. එතකොට චාර්ජ් LED එක අපිට බලා ගන්න පුළුවන්. එතකොට මයික් එක අපිට මේකේ පින් එක සෙටප් කරන්න පුළුවන්. FM එකේ අපිට ලෙෆ්ට් සයිඩ් එකේ අන්තිමට බලා ගන්න පුළුවන් ඉන්පුට් එකක් FM මේ ඇන්ටනා එක සෙටප් කරන්න. මේක තමයි FM connect කරනකොට අපිට මේ ඇන්ටනා වයර් එක අනිවාර්යයෙන්ම ඕනි. එහෙම නැත්නම් ඒක අර පැහැදිලි සිග්නල් එක දැනගන්න බෑ අපිට. මේ FM එකේ තියෙන මේ කේබල් එක අපි මෙතනට අනිවාර්යයෙන්ම සෙටප් කරාට පස්සේ මේ විදිහට සෙටප් කරාට පස්සේ තමයි මේක වැඩ කරන්නේ FM එක. මම ඒක කනෙක්ට් කරලා පෙන්නන්නම්. ඒ ඇන්ටනා කේබල් එකත් හරියට සෙටප් කරන්න උඩට මාරු වුණොත් ඒක සෙටප් මේ හරියට කනෙක්ට් වෙන්නේ නැහැ. මේ විදිහට අනිවාර්යෙන් කනෙක්ට් කරන්න බලන්න. එතකොට අපි බලමු දැන් කොහොමද මේක ඔන් වෙලා මේකේ FM එක වැඩ කරන්නේ කියලා. එතකොට දැන් මේක ඔන් වුණාම ඔයාලට බලන්න පුළුවන් මෙතන පොඩි LED display එක. ඒකේ තියෙනවා මොඩ් කියන එක. මොඩ් කියන එකෙන් තමයි අපි Bluetooth ද FM ද ඔඩියෝ USB ද වැඩ කරන්න ඕනේ කියලා පෙන්නන්නම්. මේ තියෙන්නේ FM එක. මේක මුලින්ම සෙටප් කරද්දී වැඩ කරන්නේ නැහැ FM එක එකපාරම. අපි කරන්න ඕනි මෙතන තියෙනවා EQ සහ මේ පොට් එක. ඒක අපි ඉස්සෙල්ලාම ස්කෑන් කරලා බලන්න ඕනි වැඩ කරන්නේ කොහොමද කියලා. මේ තියෙන මේක ස්කෑන් කරනවා. එතකොට තමයි අන්තිමට වැඩ කරන්නේ. FM ටික ස්කෑන් කරලා ඉවර වුණාට පස්සේ තමයි මේක හරියාකාර වැඩ කරන්න පටන් ගන්නෙ. ඒ හින්දා ස්කෑන් වෙනකන් අනිවාර්යයෙන්ම ඉන්න. මේ ස්කෑන් එක සම්පූර්ණයෙන්ම වෙලා තියෙනවා. එතකොට අපිට පුළුවන් මේකේ මේ බටන් දෙකෙන් අපිට අවශ්‍ය චැනල් එක සිලෙක්ට් කරලා බලන්න. හරි, එහෙනම් මං මෙතනින් නවතිනවා. ඔයාලට ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ලයික් කරන්න, ෂෙයා කරන්න මගේ YouTube channel එක..